විශ්වාසයක් තියෙනවා. අපි දන්නවා හැම රණවිරු තරුවක්ම මෙතන අද මේ තීරණාත්මක දවසේ මේ මොහොතේ හැම කෙනෙක්ගේම පරමාර්ථය වෙන්නේ පැතුම වෙන්නේ මේ වේදිකාව ඡායගෙන ඉදිරියට යන්නට. රණවිරු රියල් ස්ටාර් කිරුළ ඡායග්‍රහණය කරන්නට. එසේනම් ආමිල සිරිවර්ධන ඔබව කැඳවගත්තා සේම මම කැමති තවත් සුපිරි රණවිරු තරුවක් මගේ මේ පැත්තට කැඳවා ගන්නට. මනාපංක 12න් තරඟවැදුණු ශ්‍රී ලංකා යුද හමුදාවේ කෝප්‍රල් ලලිත් වික්‍රමනායක ඔබටයි මේ ඇරෙන්නේ. ඇනාකල ගීතයට ඉතාමත්ම උසස් මට්ටමේ ගෞරවනීය විනිශ්චය මණ්ඩලය ඇගයීම් ලබා දුන්නා. ඒ ලබා දීපු ඇගයීම් සමග ඔබට ආදරය කරන රසික රසිකාවියන් මුළුමහත් ප්‍රියල් ස්ථාන අරඹන ප්‍රේක්ෂක ප්‍රේක්ෂිකාවන් කෙසේ අද දවසේ ඔබේ තීරණය ඔබේ විනිශ්චය කෙසේ විසඳා තියේද? මොකද හිතන්නේ? මම විශ්වාස කරනවා මගේ සහෝදර රසිකයින් යාළු මිත්‍රයින් සියලු දෙනාම මට සහයෝගය ලබා දීලා ඇති කියලා. මම වේදිකාවේ තවත් තියාගන්නේ කියන බලාපොරොත්තු මම ඉන්නවා. වේදිකාවෙන් මේ දෙපළගෙන් කිනම් සුපිරි තරුවක් ඉදිරියට ආයිද? මට මතකයි මේ දේ දෙන ගියවර හොඳින් තම කාර්ය ඉටු කළා. ඉතින් මම නම් ආසයි, මම හැමදාමත් කියනවනේ මේ 24 දෙනාම අපට කැඳවාගෙන යන්න පුළුවන් නම් අපත් එක්ක අත්වල් බැඳගෙන එතකොට මුළු රටම දිනයි. ඒ කියන්නේ කලාව කරපින්නාගෙන තමයි මේ අයට ඉදිරියට යන්න වෙන්නේ. ඉතින් මේ දෙන්නගෙන් කවුරුන් ඉදිරියට ගියත් කවුරුන් ඉවත් වුණත් ඒ අයට දරා ගැනීමේ ශක්තිය හොඳින් තියෙනවා. මොකද රණවිරුවන් නිසා. ඒ දෙදෙනාටම මම ආශිර්වාද කරනවා. ඔව්. ඒ ආශිර්වාදයන් ඇතුව අද දවසේ ඔබටත් ඒ වගේම අමල ඔබටත් මේ වේදිකාවෙන් ඉදිරියට යන්න ලැබෙයිද? එහෙමත් නැතිනම් අද දවසේ මේ වේදිකාවෙන් සමුගන්නට සිදුවේද? විනිශ්චය මේ වෙනකොටත් ලැබී හමාරයි. එහෙමනම් ප්‍රථම විනිශ්චය ලබා දෙන්නටයි මා දැන් සූදානම් වෙන්නේ. අද දවසේ මුලින්ම මේ සුපිරි රියල් ස්ටාර් වේදිකාව ඉදිරියට යන්නේ ඔබයි. මම කැමති වේදිකාවට කැඳවා ගන්නට ශ්‍රී ලංකා නාවික හමුදාව නියෝජනය කරමින් බලසෙබල විසල් පණ්ඩිතරත්න. කොහොමද විසල්? කොයි විදිහටද එදා දවසේ ගායනා කර ගීතයට ප්‍රතිචාර ලැබුණේ? පොඩි පොඩි අඩුපාඩුකම් තිබ්බා.
මිලියන 15ක් වටිනා සුඛෝපභෝගී නිවස දිනා ගැනීමට ලැබුණොතින් කුමන අරමුණක් කරා යාමට බලාපොරොත්තු වෙනවද? ලොකු බලාපොරොත්තුවක් නැහැ. මොකද අපි 24 දෙනාම එක පවුලක අයක. ඒ කියන්නේ මේ කුරු යුද්ධයට එකට අපි සහයෝගයෙන් තමයි වැඩ කරේ. ඒ අතරින් ඉතින් මේකට කවුරු ගියත් එහෙම දුකක් නැහැ. බලාපොරොත්තුවක් තියෙනවා මගේ හැකියාවන් දියුණු කරගෙන ඉදිරියට යන්න. නමුත් මේකෙන් කවුරු හරි ගියත් සතුට වෙනවා ඒ සමග. ඔබේ ඇත්ත හැඟීම මේ විදිහට ප්‍රකාශ වෙනකොට කැමති විශාරද චම්පා කල්හාරි මහත්මිය ඔබගෙන් දැන කියා ගන්නට වේදිකාව තුල අමිල සිරිවර්ධන විශාල් පණ්ඩිතරත්න මේ ආකාරයෙන් සිටගෙන සිටනකොට ඔබතුමගේ විනිශ්චය මොකද්ද? කවුරුන් අද දවසේ ඉදිරියට ආයිද? හදවතේ තියෙන එදිනදා කරපු දේවල් සටහන් වෙලා. නමුත් හැමෝටම ප්‍රාර්ථනා කරන්නේ දිනෙන් දින දියුණු වෙලා ඉදිරියට යන්න කියන එක. ඇත්තටම කවුරුන් සමගත්ත දුක නිසාවෙන් ප්‍රාර්ථනා කරන කවුරුත් ඉදිරියට යන්න කියලා වෙන්නේ නැති එක ඇත්ත. අපි කවුරුත් දන්නවා. අපිට පිළිගන්න වෙනා අනිත් එක රණවිරුවන්ගෙන් ජය පරිදුම පිළිබඳව අපි මනින්න හොඳක් නැහැ, මනින්නත් බැ. මනින්න දෙයක් නැහැ. ඒක කවුරුත් දන්නවා. පැරදුම දැක දැක ජය බලාගෙන ඉදිරියට ගියා මේගොල්ලෝ සමහර තැන්වල. ඒ නිසා ජයගත්ත කට්ටිය මේ ඉන්නේ. අනිවාර්යම මෙතනත් කවුරුන් හෝ ජය ගනීවි, අනිත් අය ජය ගනීවි. මොකද ඒගොල්ලන්ගේ හැකියාව දිනු කරගන්න නිසාවෙන්. සුභ ප්‍රාර්ථනා කරනවා. අද මේ වේදිකාවේ ජයගෙන ඉදිරියට යන්නට වරම් ලබන්නේ ශිෂ්‍යබඩ නිලධාරි අමල සිරිවර්ධන ඔබයි. मगे दैसे कंदुलु तव दैसक सतुटु कंदुलु अद एलहत मत हिमी नके मकुल पोरु मगे दैसे कंदुलु तव दैसक सतुटु कंदुलु अद දැසින් තේරුණා මට යදුන් වේදනා ඇගේ දැසින් තේරුණා මිලින කලේ ඇයි මෙනිකේ පරම චේතනා පරම චේතනා ලබා දෙන්නට මේ ඇරයුම ශ්‍රී ලංකා යුද හමුදාවේ බ්‍රිගේඩියර් රාජිත අම්පෙමහොට්ටි ඔබතුමාට අපේ නැවත වතාවක් ආවර්ජනය කරගමු. එදා දවසේ විශාරද එඩ්වඩ් සයිකොඩි මහත්මයාගේ ඒ ප්‍රකාශනය හරිම කෙටියෙන් ඔබේ ගායනය ඇගේමට ලක් කළා වූ අද දවසේ ඔබතුමාට මෙතුමා පිළිබඳව මේ වේදිකාවේ මෙතුමාගේ ඉදිරිය පිළිබඳව මොන වගේ තක්සේරුවක් දෙන්න පුළුවන්ද? ඔය ඇත්තටම එදා අපි බොහොම ප්‍රශංසා මුඛයෙන් කතා කළා මෙතුමාගේ ගායනය පිළිබඳ. ඉතින් අපි ආසයි තවදුරටත් හොඳින් මේ සංගීත විෂයානුබද්ධව හදාරලා ඔබ වගේ හොඳ හඬක් තියෙන කෙනෙක් මේ කලා ලෝකයට තදින් දැනෙන්නට
අවතීර්ණ වෙනවා නම් හොඳයි කියලා මං හිතනවා. සෝදානම් විනිශ්චය ලබා දෙන්නට. ඔබ හතර දෙනාගෙන් දෙදෙනෙක් නිත්‍ය වශයෙන්ම මේ රණවිරුලිය සාවේදිකාවෙන් අද දින සමුගන්න. අපි බලමු අද දින මේ රියස්ථා වේදිකාවෙන් සමුගන්නේ ඔබද එතෙත් නොමැතිනම් බ්‍රිගේඩියර් ඔබද බලසෙබල විසල් පණ්ඩිතරත්න ඔබට සිදු වෙනවා අද දවසේ මේ වේදිකාවෙන් සමුගන්න යුදබිමේ අඳුර විඳ මිනිස් කමේ මధుර බව ලොවටම කියා දීමට පෙරට ගිය මේ විරු තරුව ගම රට බලා එනුයේ සුහදත්වේ සිනහරැලි ඇලට දොලට ගහට වැලට දිලින කරමි නිහඬියාවේ ගීයට පෙම්බැඳ ඒ හඬ සුරස බව රසික සිත් වෙත යාකල විසල් නිවසේ ගෙවෙන කාලය සැබෑම ගීතයක් හා සමානයි රණවිරු දිවියත් ගැමිකමේ අරුමයත් හද බිමට යාකල සුපෙම්බත් මෞපිය සෙනෙහස මෙන්ම සහෝදර සුසුවඳද ඔහුගේ ජීවිතේ කඳිම බැඳී සිටින් වසන්තයක් ලෙසින් උදාව එන්න ජීවිතෙන් කෙත බැත කමත පිල පැලසීම නිදහස් සුවයේද සිත පුරා දරාගත් මේ సౌందర్య වේදියා දැන් ඉතින් හිමි හිමින් ඔබේ සිත් අහස හැරපියා නික්මි යනවා ඉස්කෝලේ ගිහලා වුණාට පස්සේ පොඩි කාලෙම අපේ අයියා මහණුණා ආසාව තිබ්බා හුඟක් යුනිෆෝම් එකටයි මොකක් හරි වැඩක් කරන්න පුළුවන් කියලා මම නායකම් දාට ගන්න එතුමා මගේ සහෝදරයා අතින් සිද්ධ වෙනවා එනිසා මම ලොකු සතුටකට පත් වෙනවා මේ තන් දුරක් ඒ අවසන් වටේට තේරීම පිළිබඳව එනිසා මම ඒ මගේ කුසේ උපන් සහෝදරයාට මලින්ද විසල් පණ්ඩිතරත්නට මම ආශිර්වාද කරනවා මගේ චූටි අයියා මලින්ද විසල් පණ්ඩිතරත්න එයා ගොඩක් චූටි කාලේ ඉඳලා මේ වගේ සංගීත අංශයට ගොඩක් බලයි මට මතකයි පුංචි කාලේ අපි තාත්තා අම්මා අයියලා දෙන්න ඔක්කොම එකතු වෙලා සින්දු කියලා hina vela santosen hitiya මාතලේ කඳු පන්ති අතරින් ගලන හීතල හීගඩු හුළඟට දැනෙන දුකම ඔබටත් ඔහුට පෙම්බැඳි ඔබේ හිතටත් දැනෙනවා සිකුරු එවත ගලාගේ පඳුලක දියකින් ප්‍රථම ප්‍රේමයයි ඔබ සමුගෙන ගියත් සුහසක් ප්‍රේක්ෂක ඔබ අතරේ අප හැම අතරේ ඔහුගේ මේ හඬ සදා මතකයේ රැඳේවි. එසේනම් සමුගෙන යන මොහොතේ ඔබේ හඬින් නැවතත් මේ රියස්ථා දෙවන්ත වේදිකාව අවදි කරන්නට මේ ආරාධනාව. ඇත්තෙන්ම ගොඩක් ස්තුතියන් දෙනවා මේ වගේ රියැලිටි අත්දැකීමක් අපට හඳුන්වා දෙන රාජ ආරක්ෂක අමාත්‍යාංශයට